Welcome to ePal channel. Search manipulation policy branded items දානකොට මෙන්න මේක පොඩ්ඩක් ඔළුවේ තියාගන්න කොහොමද eBay එක trigger කරගන්නේ කියලා. eBay එක මේක අල්ල ගන්නවා. එතකොට ඔයාගේ account එක suspend වෙන තැනට තමයි මතුවෙන්නේ. අපිට බෑ වෙන item එකකට brand name දාගෙන title එකේ දාන්න. මේක හරියටම පෙන්නලා තියෙනවා මෙන්න මේ issue එක. ඉතින් ගොඩක් වැදගත් වෙයි මේක මේ කරන කට්ටියට මේක branded products කරන ගොඩක් කට්ටිය ඉන්නවා replicas. ඉතින් ඒගොල්ලන්ට මේක ඇත්තටම alert එකක් තමයි වෙන්නේ හැම විදිහකින්ම ඔයාව අහුවෙන්න පුළුවන්. Right, මේක එවලා තියෙන message එක තිබේ your listing isn't following policy search manipulation policy. policy එක violate කරලා තියෙන නිසා your listing didn't follow search manipulation policy manipulating search result to gain unfair visibility for a listing is not allowed. මෙන්න මේක ඔළුවේ තියාගන්න. ඔයාට බෑ අසාධාරණ විදියට visibility එකක් ගන්න ඔයාට brand name පාවිච්චි කරන්න. ඒක ඒකේ නැත්තම් වාට ගන්න බෑ. හැබැයි වාට මේක කියලා තියෙන එකයි visible විදිහට දාන්න බෑ. visibility එකක් තියෙන්න බෑ. right මේක කියලා තියෙන my policy පොඩ්ඩක් please understand that you use the brand name Seiko. Seiko කියන එක in the title or description of the listing. මේක title එකේ හරි description හරි කොහරි දාලා තියෙන නිසා තමයි මේක අල්ලගෙන තියෙන්නේ. ඉතින් එතන ඉහළ කරන්න බෑ. Sellers aren't permitted to use any unrelated brand names in the title or description in the listing as it results in poor search experience. eBay එකේ තියෙන search experience එක නැති වෙන එක තමයි වෙන්නේ. මොකද කෙනෙක් එකට රැවටෙන එක. රැවටිලා එන එක. ඉතින් ඒක title එකේව description එකේව තියෙනකොට තමයි visibility එකක් තිබ්බොත් තමයි ඔන්න ඕක දැක ගන්න වෙන්නේ. ඉතින් ඒක use කරන්න යන්න එපා. wisely හිතලා වාට මාකට් කරන්න පුළුවන් තැන් තියෙනවා අන්න ඒ වලින් මාකට් කරන්න. ඒ කියන්නේ කස්ටමර් කෙනෙක්ට ඔකේ ඉමේජ් එක හරි ලස්සන ඉමේජ් එකක් දැම්මොත් හොඳ කැචි ටයිටල් එකක් දැම්මොත් ඔයාට ලබා ගන්න පුළුවන්. නැත්නම් බ්‍රෑන්ඩ් නේම්ස් වගේ ටයිටල් එකේ ඩිස්ක්‍රිප්ෂන් එක දැම්මොත් ඒගොල්ලෝ මේ මොනවාද මේකත් කියන එක පුව සර්ච් රිසල්ට් වලට යනවා. ඒගොල්ලෝ ඇත්තටම රැවටීමක් වගේ තමයි වෙන්නේ. ඉතින් හැම වෙලේම try කරන්න කස්ටමර්ට හොඳ එක්ස්පීරියන්ස් එකක් දෙන්න මේව කරගන්න visibility තියෙන්න බැරි වෙන්න brand names. ඉතින් මේක මේ brand එකකින් ඉන්න කට්ටිය inform කරලා දෙන්න පුළුවන් නැත්නම් customer කෙනෙක් inform කරලා දෙන්න පුළුවන් නැත්නම් eBay එකම අල්ලගෙන තියෙන්න පුළුවන්. මේකේ තියෙන members must not use any brand name other than the brand name of the company that manufacture produce the item being offered in the listing or the celebrity who has owned or official endorse the item being offered. You can relist your item by removing the unrelated brand name of the listing. eBay එක තාම opportunity එකක් දෙනවා. වාට release කරන්න පුළුවන්. ඒව ටික අයින් කරලා. ඉතින් eBay එක chances දෙන්නේ එකයි පළවෙනි වැරද්දේ chance දෙනවා දෙවෙනි වැරද්දේ chance 3 4 යනකොට ඔක suspend කියන තැනට එනවා. ඉතින් හැම වෙලේම මේ policies එකක් ඉන්න අපි හැම එකක්ම වැදගත් වෙන්නේ අපේ risk factor එක අඩු කරන විදිය. ඉතින් policies ගැන දැනුවත් වෙන policies ගැන වෙනම playlist එකක් තියෙනවා මම හැකි විදියට තමයි කරන්නේ. ඉතින් ඒක ගැන දැනුවත් වුණොත් මම හිතනවා ඔයාලට risk free මේක sell කරගන්න හැකියාවක් ලැබෙයි. eBay member කෙනෙක් විදියට seller කෙනෙක්ට වඩා. මෙන්න මේ item එකට දාලා තිබ්බේ ඒ දාලා තියෙන එක ඉතින් කොහෙටවත් නැති item එකකට තමයි Seiko කියන brand එක දාලා තිබ්බේ. ඉතින් මේ වගේ manipulate කරන්න එපා search result වලට ඒක effect එකක් වෙන නිසා. Know the rules before you play. අපි දැනගන්න ඕනේ හැම වෙලෙම. අපි සෙල්ලම් කරන්න කලින් අපි නීති ටික දැනගන්න ඕනේ. අනේ නීති ටික දැනගෙන සෙල්ලම් කරොත් ගැටලුවක් වෙන්නේ නැහැ. හිතනවා දෙයක් ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා ගොඩක් මොනවාද brands ගැන ඔළුවේ තියෙනවනම් ඉතින් ඒව හරි විදිහට use කරන්න utilize කරන්න. Right, එහෙනම් good luck. Think wisely, don't work hard, work smart. Happy selling. Please subscribe my channel. අපේ channel එකේ තියෙනවා ePal Hub English language එක subscribe කරන්න. යක්ෂකයා channel එක තියෙනවා යක්ෂකයා group එක තියෙනවා ඊට අමතරව අපේ FB එකේ තියෙනවා ePal Hub group එක dropshipping සම්බන්ධව online selling eBay ගොඩක් දේවල් ගැන ජීවිතය ගැන ගොඩක් දේවල් දැනගන්න පුළුවන් කැමති නැයකට එකතු වෙන්න ඊට අමතරව ePal page එක තියෙනවා ePal page එකේ විස්තර තියෙනවා මේ හැම එකකම information අරගෙන ඔයාලට උනන්දු තියෙනවනේ කැපවිලා ඒකෙන් පුළුවන් තරම් දේවල් ලබා ගන්න. Welcome, Bhumi Sudhi Shaspada Beluata. All the very best. Bring more to Sri Lanka. Happy selling.